ආයුබෝවන් ඔයාව සාදරයෙන් පිළිගන්නවා YouTube හි අපේ කුස්සියට. ඉතින් අද අපි මොනවද හදන්නේ? මේ ගැන දැනගන්න යමුද කුස්සියට. ඔව් මේවට කියන්නම් චොක්ලට් දෝසි කියලා. කොහොමද? ඔයාටත් බැලු බැලමට තේරෙන්නේ නිකන් චොක්ලට් රසයක් දැනෙන දෝසි ටිකක් වගේ නේද? නැහැ. මම නැහැ කියලා කිව්වේ ඇයි කියලා අපිත් එක්කම කුස්සියෙන් මේවා හදලා බැලුවම ඔයාටම ගොඩක් හොඳට තේරෙවි. මම ලෝකේ ගොඩක් චොක්ලට් වර්ග කාලා තියෙනවා. ඒත් මම විශ්වාසයෙන් කියනවා මේ චොක්ලට් දෝසි මොනම බ්‍රෑන්ඩ් එකක චොක්ලට් එකකටවත් දෙවෙනි වෙන්නේ නැහැ කියලා. මේකේ සත්‍ය අසත්‍යතාවයත් අපේ කුස්සියෙන් මේක හදනවා වගේ හදලා බැලුවොත් ඔයාටම හොඳට වටහා ගන්න පුළුවන් වේවි. මම හිතන්නේ මේකේ රෙසිපීස් ටියුබ් එකේ තියෙනව නම් 14ක් වගේ තමයි. ඒත් මේ ක්‍රමයට ඔයා හැදුවොත් ඔයාට ආයේ ගොඩක් සල්ලි දීලා මොනම බ්‍රෑන්ඩ් එකකවත් චොක්ලට් ගන්න අවශ්‍ය වෙන එකක් නැහැ. ඒක නම් මට හොඳටම ෂුවර්. ඉතින් තවත් වැඩි කතා නැතුව අපි මේක ඉක්මනින්ම හදාගන්න මේ දේවල් ටික ලෑස්ති කරගමු. මෙතන තියෙන්නේ බටර් හැන්දක වගේ ප්‍රමාණයක්. මේ වතුර කෝප්ප කාලක්. ඒ වගේම සීනි ග්‍රෑම් 400ක් වගේ මෙතන තියෙනවා. ගාගත්ත පොල් ගෙඩියක වගේ ප්‍රමාණයක් මේ තියෙන්නේ. ඉන්පසු මේ ටික විතරමයි. උඩින්ම තියෙන්නේ කිරිපිටි හැඳි 3ක් වගේ. ආයේ වම් පැත්තේ තියෙන්නේ ලුණු කුඩු ස්වල්පයක්. ඉන්පසුව චොක්ලට් පවුඩර් එහෙමත් නැත්නම් චොක්ලට් කුඩු හැඳි 2ක් වගේ. මේ ටික තමයි ලෝකේ ඕනම චොක්ලට් එකක් පරද්දන්න පුළුවන් ටේස්ට් එකට ඕන වෙන්නේ. හරි. එහෙනම් මුලින්ම අපි ගාගත්තු පොල් ටික මේ වගේ බ්ලෙන්ඩර් ජාර් එකට දාගමු. මේ තියෙන්නේ මම බ්ලෙන්ඩ් කරගත්ත පොල්. ඒ ටික දාගමු මේකට. දැන් අපි ගත්ත සීනිත් ඒ විදිහටම බ්ලෙන්ඩ් කරගමු. right. ඉතින් පිටි කරගත්තු සීනිත් කලින් නඹරාගත්තු පොල් බඳුනටම දාගමු. මිශ්‍ර කරගමු මේ වගේ හොඳින්. දැන් මේ කිරි පිටිත් දාගමු. ඒ වගේම ලුණු ස්වල්පයක් එකතු කරගමු. ඉන්පසු චොක්ලට් කුඩුත් මේ ආකාරයෙන් එකතු කරගමු. හරි, මේ සියල්ලම හොඳින් මිශ්‍ර කරගමු. වතුර ස්වල්පයකුත් එකතු කරමින් නැවත හොඳින් කලවම් කරගමු. පොල් ටික චොකලට් පාටට පත් වෙන කල්ම. දැන් මේ සියල්ලම පෑන් එකට දාලා සාමාන්‍ය ගින්දරේ තියලයි මේ තියෙන්නේ.
හොඳින් හැඳි ගන්න අවශ්‍ය වන්නේ මේ තියෙන තෙත ගතිය එහෙමත් නැත්නම් දියර ගතිය යම් දුරකට නැති වෙන්නයි. මෙන්න මේ පදම එනකොට බටර් ටික එකතු කරගමු. දිගටම හැඳි ගන්න අවශ්‍ය වෙනවා. දැන් මේ පදම ගොඩක් හොඳයි. හරි, අපි දැන් ලිපෙන් බාගෙන කේල් කොලයක් මතටම දැම්මා. ඉතින් මේක කිරිබතක් වගේ කෙහෙල් කොලේ දැන් දැම්මට ඔයා හදනකොට කෙහෙල් කොළ හොය ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ට්‍රේ එකකට ඔයිල් පේපර් එකක් දාලා ඒක උඩට දැම්මොත් මීට වඩා ෆිනිෂින් ලස්සන වෙයි. ඉතින් කියන්න ඕන මම බටර් ටිකක් පිහියට තවරගෙන තමයි මේ කට් එක දාන්නේ. ඒක ටිකක් ලේසියි කියලා මට හිතුණා. ඉතින් මේ තියෙන්නේ ලෝකේ ඕනම චොක්ලට් එකක් පරද්දන්න පුළුවන්. මමත් පෞද්ගලිකවම ගොඩාක්ම කැමති. ඒ වගේම අපි නිතරම වගේ හදන සුපිරි යතුරුපස. මම වගකීමෙන් කියන්නේ ඔයා මේක හදලා පොඩි කෑල්ලක් හරි කෑවොත් ආයේ ඔයාට ජීවිතේට චොකලට් එකක් ගන්න අවශ්‍ය වෙන එකක් නැහැ. ඒ තරම් මාරම රසයි. ඉතින් මම මීට වඩා මුකුත්ම කියන්නේ නැහැ. ඔයාම හදලා තීරණය කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙලා කමෙන්ට් කරලා අදහස් දක්වලා ෂෙයා කරලා බෙදාගමු. ටේක් කෙයාර්.